යාළුවනේ මං මීට කලින් වීඩියෝ එකක් දැම්මා. ඒක හදිස්සියෙන් දැම්මේ. හදිස්සියෙන් දැම්මේ මට ඒක කියන්න ඒ තරම්ම හදිස්සි නිසා අපේ කට්ටිය යන්න ඉන්නවා. දැන් සමහර විට අද වුණත් යන්න ඉන්න අය ඇති. යන්න ඉන්න අය යන්න කලින් මේක දකිනවා නම් අනිවාර්යෙන් අනේ මේ වැරැද්ද කරගන්න එපා. ඔයාලටමයි ඒ අපරාධ වෙන්නේ. මේ ඔයාලගේ ටිකට් එකේ තියෙන කිලෝ ප්‍රමාණයට වැඩියෙන් එක ග්‍රෑම් 500ක්වත් ගෙනියන්න එපා. ඒ සියලුම දේවල් ග්‍රෑම් 500 ඉඳන් කිරලා විසි කරනවා. එතන අයින් කරන්න කියනවා. එකම බෑග් එක 4-5 පාර කිරලා කිරලා අයින් කරනවා බඩු. ඉස්සර වගේ පොඩි බෑග් වල අතින් කටින් එල්ලගෙන යන්න දෙන්නේ නෑ. ඉස්සර නම් එහෙම එකක් නෑ. අපි බෑග් එකේ තියෙන ඒවා අයින් කරලා කිරලා හෑන්ඩ් අතේ ඉටි බෑග් එකේ හරි දාගෙන ඒක අරන් යන්න පුළුවන්කම ඉස්සර තිබුණා. හැබැයි දැන් එහෙම නෑ. දැන් එහෙම දෙන්නේ නෑ ගෙනියන්න. මොනවත්ම ගෙනියන්න දෙන්නේ නෑ. ගොඩාක් අපේ කට්ටිය පව් ගෙවල් වල ඉඳලා යන අපේ අම්මලා අහිංසක මිනිස්සු. ඉතින් ඒගොල්ලන්ගේ දරුවන්ට ගෙනියන ටොපි චොක්ලට් ටික එතන හලලා පිච්චි පිච්චි යනවා. සමහරක් අඬ අඬ යනවා. සමහරෙකුට කරන්න ඕනේ මොකද්ද කියලා තේරෙන්නේ නෑ. එතෙන්ට ආවහම ඒගොල්ලෝ ඒක එහෙම විසික්කන්න කියපුවම ඒගොල්ලෝ කන්ෆියුස් වෙනවා. හරි දුකෙන් හරි වේදනාවෙන් එයාලා සමහරක් අඬනවා. අපි ඒ හිටපු පැය භාගෙට පැයට අපි 4-5 දෙනෙකුගේ බෑග් හදලා දුන්නා ගෙනියන්න ඒගොල්ලන්ට. අපිට පුළුවන් විදිහට අපිට පුළුවන් වෙලාවේ හැටියට මම ගියේ මගේ යාළුවෙක්ව දාන්න. ඒ වෙලාවේ ඒගොල්ලෝ ඇතුළට ගියාට පස්සේ අපි එතන හිටපු කට්ටියට ටිකක් උදව් කරා අපේ අයට. මේ ඒ උදව් කරේ ඒගොල්ලන්ට එහෙම ගෙනිය ගන්න විදිහක් නැති හින්දා. ඒගොල්ලෝ ඒ අතරේ කොහොම හරි සෑහෙන බඩු තොගයක් දාලා ගියා. ඒ බෑග් අයින් කරනවත් එක්කම බලදියා එකෙන් එනවා. බලදියා එකෙන් ඇවිල්ලා හිටන් ඒගොල්ලන්ගේ සියලුම බඩු අයින් කරන ඒවා අරන් යනවා. කිසිම දෙයක් තියන්න දෙන්නේ නෑ. තියන්න දෙන්නේ නෑ එතන මේ රටේ ජාතිකයෝ 3-4 දෙනෙක් මෙතන ඉන්නවා දැන්. වෙනදට නම් හිටියේ එක්කෙනයි කවුරු හරි ඒ කිරන්නෙත් නෑනේ. සමහරක් හෑන්ඩ් ලැගේජ් කිරන්නෙත් නෑ ඉස්සර. දැන් ඒත් දසමෙටම කිරනවා. එකම බෑග් එක 3-4 පාරක් කිරලා කිරලා දසමෙටම ගාන බලලා තමයි යවන්නේ. මොකද දැන් සමහරට අර එයා කාගෝ දාන හින්දා වෙන්න ඇති. සී කාගෝ නැති නිසා මේ දවස්වල. ඒ හේතුවද කියන්න මම දන්නේ නෑ. හේතුව මොකද්ද කියලා දන්නේ නෑ. ඉස්සර වගේ ගෙනියන්න බෑ. මගේ යාළුවෝ හැමෝම අනේ තමන්ගේ සල්ලි තියාගන්න සල්ලි අරන් ගිහින් තමන්ගේ දරුවන්ට ලංකාවෙන් ඕන දෙයක් අරන් දෙන්න. මෙහෙන් ගන්න ගිහිල්ලා මෙහෙන් අරගෙන අසරණ වෙන්න එපා එයාපෝට් එකට ගිහිල්ලා. එතනින් ගෙනියන්න දෙන්නේ නෑ. ඔයාලගේ බර ප්‍රමාණය විතරමයි ගෙනියන්න පුළුවන්. මේ දවස්වල කිසිම දෙයක් ගෙනියන්න එපා. ඕගොල්ලෝ අත්‍යවශ්‍යම දේ විතරක් අරගෙන යන්න. සමහරක් අය රෙදි ගොඩවලුයි අනිවාර්යෙන් යනකොට ටොපි චොක්ලට් ගන්නවා, රෙදි ගන්නවා. දැන් මේ ගොඩක් අය මේ ගෙනියන්නෙත් කාගෝ දාගන්න බැරි හින්දා වෙන්නත් පුළුවන්. මොන හේතුවක්ද කියලා දන්නේ නෑ. ඒගොල්ලොත් බඩු ගොඩ අරන් ගිහිල්ලා සමහරක් ගෙවල් වලින් කිරාගෙන ගිහිල්ලත් නෑ. හරි පව්, හරි වේදනයි මට. මට ඒ වේදනාව මට එච්චර දැනුණා නම් යන කෙනා එහෙම අතෑරලා යනකොට එයාට කොච්චර වේදනාවක් ඇද්ද, අද කොච්චර හූල්ලනව ඇද්ද ගිහිල්ලා. මට ඒ වේදනාව හරියට දැනුණා. ඒක දැනිච්ච නිසාම මට ඒ වෙලාවේ ඇත්තටම මට ඒක මං වීඩියෝ එකක්වත් ගන්න තරම් මට සිහියක් නෑ. කියන්නේ ඒ තරම් මිනිස්සු අසරණ වෙලා එතන හරියට දැඟලුවා. අදටත් එහෙම දඟලනවා ඇති. ඉතින් මම දැක්ක එක දවසයි මේ ඒක හින්දා හැමෝටම කියන්නේ අනේ තමන්ගේ සල්ලි පරිස්සම් කරගෙන සල්ලි ටික අරන් යන්න. මෙහෙ බොරුවට ගෙනිහින් එතෙන්ට ගෙනිහින් විසි කරලා යන්න එපා. ටොපි චොක්ලට් විතරක් නෙමේ තමන්ගේ හෑන්ඩ් බෑග්, හෑන්ඩ් ලැගේජ් ගෙනියන ලැගේජ් අයින් කරලා ඉටි බෑග් වලට අතේ බඩු අරන් ගිය අය හිටියා. ඒ මම ඇස් දෙකටම දැක්ක මම ඉන්න තැන ඒවා වුණේ. ඉතින් ඒක හින්දායි හැමෝටම එහෙම කියන්නේ අනේ එහෙම කරගන්න එපා. කවුරුවත් තමන් දුක් මහන්සි වෙලා හම්බ කරගන්න කීය හරි පරිස්සමට ඒක පරිස්සම් කරගෙන යන්න. මෙහෙ අපිට ලංකාවෙත් තියෙනවා දැන් මෙහෙ තියෙන හැම දෙයක්ම දැනෙන්න ඒ වගේ දෙයක් කරගන්න එපා හැමෝම. කාගේවත් කිසිම එක මේ වගේ දුක් විඳලා ගොඩාක් දුක් විඳලා එක ඩිනාර් එකක් හරි හම්බ කරන්න ඔය ගෙයක් ඇතුලේ කොච්චර දුකක් විඳිනවද? ඒ දුකක් විඳලා විඳලා ගෙවල් ඇතුලේ දුක් විඳලා ඔයාලා ඒකෙන් තමන්ගේ දරුවන්ට ගන්න ටොපි චොක්ලට් එක විසි කරලා යන්න තරම් අපි කොච්චර අසරණ වෙනවද එතන. එහෙම අසරණ වෙන්න එපා. තමන්ගේ කිලෝ ගාන හරියට අරන් ගිහිල්ලා කිසි ප්‍රශ්නයක් නැතුව හිත නිදහසේ එතනින් එළියට යන්න. එතනින් යා ගන්න බැරුව ගොඩාක් අය ලත වුණා. අපි ඒගොල්ලන්ගේ බෑග් අස් කරලා දීලා අපි ඒ බඩු තියාගෙන එයාලා එතනින් එයාලයි කිලෝ ගාන හරි කියලා එතනින් එයාලා ඇතුළට යනකන් අපි බලාගෙන හිටියා.. ලංකාවේ හතර පහ දෙනෙක්ගෙම අපි එහෙම කරලා හිටන් එතෙන්ට වෙලා බලාගෙන හිටියා. හැබැයි එක නංගි කෙනෙක්ගේ රෙදි වගයක් දුන්න අරන් එන්න කියලා අපි ඒක ක්ෂණිකව අයින් කරා එතනින්. එහෙම නැත්නම් ඒකත් බලදියා එකෙන් අරන් යනවා. එයා මාස 2කින් ආපහු එනවා කියලා. එයාගේ දුවට ගත්ත රෙදි වගයක් එයා අපට දීලා ගියා. ඒ රෙදි ටික තියෙනවා. ඒ ඇරෙන්න අපිට වෙන මුකුත් අරන් එන්න බැරි වුණා. මොකද අරන් අයින් කර අපිට කිසිම දෙයක් එතනින් අයින් කරන්න වෙලාවක් නෑ. බලදියා එකෙන් ක්ෂණිකව ඇවිල්ලා ඒවා අර පුරවගෙන අරන් යනවා. ඒක හින්දා එතන ආය අනිත් එක තමන්ගේ බර වැඩි වුණොත් තව කෙනෙකුට දෙන්න පුළුවන් තත්ත්වයකුත් මේ වෙලාවේ නෑ. හැමෝම මේ වෙලාවේ තමන්ට පුළුවන් දේ බඩු මුට්ටු අරන් යන්නේ. කාගෝ දාගන්න බැරි වෙච්ච හින්දා වෙන්න ඇති. කොහොමද කියන්න මම දන්නේ නෑ. හරි පව්. ඒක මට වචන වලට කියන්න බැරි තරම් වේදනාවක්. ඒක හින්දානේ කාටත් ඒක හොඳ ආදර්ශයක්. මොකද දැන් අපි දැක්ක දේ අපි මේ කියනවා, නොදන්න අය සමහරට දැන් යන්න ඉන්න අය අරන් යන්න ලැහැත්ති කරගෙන ඇති. ඕගොල්ලෝ එහෙම නැත්තම් එයා කාගෝ දාන්න කිලෝ 10ක් එයා කාගෝ දාලා ඕගොල්ලන්ට අවශ්‍ය දේ අරන් යන්න. එතකොට සතියකින් හරි ලංකාවට එයි ඒක. එහෙම නැත්නම් සී කාගෝ මේ වෙලාවේ සී කාගෝ ගැන මම කියන්න දන්නේ නෑ. එයා කාගෝ නම් දැන් මේ දවස්වල වැඩ කරනවා. ඒක හින්දා එයා කාගෝ හරි කමක් නෑ. ඔයගොල්ලෝ කිලෝ 10ක් 20ක් ඔයාලගේ අත්‍යවශ්‍ය දේවල් ටික දාන්න. ඒ කරලා ඔයාලගේ ටිකට් එකේ තියෙන ප්‍රමාණය අරන් යන්න. ඒ ඇරෙන්න එක කිලෝ එකක්වත් වැඩියෙන් ගෙනියන්න එපා. හොරෙන් ගෙනියා ගන්න ඉස්සර වගේ පුළුවන් කියලා හිතලා කවුරුත් මුකුත් ගෙනියන්න එපා. ගෙනියන්න බෑ. ඒක ගෙනිය ගන්න බෑ කියලා මගේ ඇස් දෙකෙන් දැක්කා. ගොඩක් අය ඇඬුවා. ඇත්තටම ඇඬුවා. ගන්නවා ටොෆි චොක්ලට් ටික අතට ගන්නවා, ඒ බෑග් එකෙන් එළියෙන් තියෙනවා. සමහරක් අය ලැප්ටොප් දාලා ගියා. පොඩි අර පොඩි අයට ඔය ඉස්කෝලේ වැඩ කරගන්න සාමාන්‍ය ලැප් එක තියෙන්නේ. ගොඩක් අය ඒව අරගෙන කරේ බෑග් දෙක තුන දායි යන්න දෙන්නේ නෑ දැන්. හෑන්ඩ් බෑග් එකයි ගෙනියන්න පුළුවන්. ලැප්ටොප් එකක් වුණත් එකක් ගෙනියන්න පුළුවන් වෙයි මං හිතන්නේ. ඒ ඇරෙන්න දෙක තුන කරේ එල්ලගෙන යන්න දෙන්නේ නෑ. ඒවා බෑග් වලට දාගත්තාම ඒවා බර වැඩි. එතකොට කිරනකොට ඒව අරන් යනවා. අනිත් එක තමයි ඕගොල්ලන්ගේ හෑන්ඩ් ලැගේජ් එක පුළුවන් තරම් බර අඩු බෑග් එකක් ගන්න. ඔය මේ ගොඩක් අය අර ඇදගෙන යන හෑන්ඩ් ලැගේජ් එක අරන් යනවා. ඒක කිලෝ දෙකහමාරක් තුනක් ඒක බරයි. ඒක ගන්න එපා. ඔයගොල්ලෝ ලස්සනට යන්න පුළුවන් ඒක අරන්, ඒක ඇත්ත. ලස්සනට ගියා වගේ නෙමේ තමන්ගේ බර ගෙනිය ගන්න බෑ. තමන්ගේ දරුවන්ට ටොෆියක් චොක්ලට් එකක් වැඩියෙන් ගෙනිය ගන්න පුළුවන්. ඔයගොල්ලෝ බර අඩු පොඩි මේ ට්‍රැවලින් බෑග් එකක් ගන්න. ඒ ඇරෙන්න අර ලොකු හෑන්ඩ් ලැගේජ් ගෙනියන්න එපා. ඒ වගේ බර වැඩි කිලෝ දෙකහමාරක් තුනක් අපරාධේ. ඉතින් ඒගොල්ලන්ගේ සමහරක් අයගේ බඩු ටිකේ බර නෑ, බෑග් එක බර වැඩි. බෑග් එක ඉතින් බඩු අයින් කරනවා, අයින් කරනවා, බර කිරලා බලනකොට බර නෙමෙයි, බඩු නෙමෙයි අයින් වෙන්නේ, බෑග් එකේ බර තියෙන. බඩු සේරම අයින් කරලා චුට්ටක් තියලා බෑග් එක බලද්දි ඒත් ඒ ගානම තියෙනවා. ඉතින් එහෙම වෙනකොට බඩු ටික අපරාධේ. ඊට පස්සේ අපි දෙන්නෙක් තුන් දෙනෙක්ගේ බෑග් අයින් කරලා පොඩි බෑග් වලට දාලා හෑන්ඩ් ලැගේජ් අයින් කරලා ඒගොල්ලන්ගේ බඩු ටික දාලා යවුවා. එහෙම කරපුවා ඉතින් ඒ හෑන්ඩ් ලැගේජ් එකත් ඒ මිනිස්සු ගන්නෙ සල්ලි වලට. ඉතින් පව්. කාටත් ඒක කියන්නේ හැමෝම ඒක මතක තියාගන්න, තේරුම් ගන්න. තමන්ගේ දේ තමන් පරිස්සම් කරගන්න තමන්ට තේරෙන්න ඕන. මේ වෙලාවේ නොදැනුවත්කම හින්දා වාරි එහෙම ගෙනියන්න හිතාගෙන ඉන්නවා නම් අනේ ගෙනියන්න එපා. ඔයාලා පව්. ඔයාලා හැමෝම පව්. ඔයාලා කොච්චර දුකක් විඳිනවද ඔය ගෙවල් ඇතුලේ. ඒ දුක් විඳලා දුක් විඳලා ගන්න ඩිනාර් එකෙන් ගන්න ටොපිය චොක්ලට් එක දාලා යන්න එපා කොහෙවත්. ඒක කවුරු හරි ගෙනියයි. ඒක ගෙනියන එක නෙමෙයි ප්‍රශ්නේ. ඔයාලට ගෙනිය ගන්න බැරි වෙනවා. ඔයාලා ඊට පස්සේ හූල්ල හූල්ල පිච්චි පිච්චි පැය 6ක් තිස්සේ අරක ඇතුලේ යනකලුත් ඔයාලට බහිනකලුත් මතක් වෙන්නේ ඒක. ඉතින් ඒක හින්දා හැමෝටම මේ ආදරෙන් කියන්නේ මේක මේ විශේෂම පණිවිඩයක් මේක හැමෝටම දෙන්න මේක. මට වීඩියෝ එක ෂෙයා වුනේ නැති වුණාට මට ප්‍රශ්නයක් නෑ. හැබැයි මේ පණිවිඩය හැමෝටම කියන්න යන්න ඉන්න අය මේක දැනුවත් වෙලා යන්න. ගෙනියන්න එපා. තමන්ගේ ටිකට් එකේ බර කොච්චරද? හෑන්ඩ් ලැගේජ් එකේ කිලෝ 7යි ටිකට් එකට තියෙන්නේ 20ද 30ද ඒ ප්‍රමාණය ඇරෙන්න ගෙනියන්න එපා. ගෙදරින් යන්න ඉස්සෙල්ලා ඔයාලා කිරාගෙන යන්න. ගෙදරින් කිරනකොට ටිකට් එකේ තියෙන්නේ කිලෝ 20 නම් ගෙදරින් කිරද්දින් අනිවාර්යෙන් කිලෝ එකක් අඩුවෙන් කිරා ගන්න කිලෝ 30 නම් 29ක් ගෙනියන්න. එතෙන්ට යනකොට ඒක ගාන බැලන්ස් වෙනවා. ඒක හින්දා හැමෝටම ආදරෙන් කියන්නේ. එහෙනම් ගිහින් එන්න. Thank you. Bye.